ආයිබෝවන් ඔයාලත් එක්ක තුලා ඉන්නේ ආයේෂ් අකඩමි YouTube channel එකෙන් අරන් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් යාළුවනේ ඔන්න අද වීඩියෝ එක ගොඩක් දික් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් අද ඔයගොල්ලන්ට ගෙනලා තියෙනවා දවසට tron coin 3ක් earn කරගන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් දිගටම මේ වීඩියෝත් එක්ක එකතු වෙලා ඉන්න වීඩියෝ එක skip කරන්න එපා. අපි එහෙනම් ගිහින් බලමු කොහොමද මේ වෙබ්සයිට් එකේ register වෙන්නේ කියලා. ඕගොල්ලන්ට පේනවා මෙන්න මෙතන menu කියලා එකක් තියෙනවා. ඉතින් ඉස්සෙල්ලා යාළුවනේ මේ site එකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් description එකේ තියෙන link එකෙන් මේ site එකට එන්න. මෙන්න මේ menu කියන එක මම click කරගන්නවා. ඉතින් යාළුවනේ ඊට පස්සේ මෙන්න මේ රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරගන්න මේ විදිහට. ඊට පස්සේ යාළුවනේ ඕගොල්ලන්ට මෙතෙන්ට දෙන්න පුළුවන් full name එක, ඕගොල්ලන්ගේ user name එක, email address එක, tron address එක, ඕගොල්ලන්ට tron link pro එකේ tron address එක දෙන්න පුළුවන්. ඊට පස්සේ strong password එක මෙතෙන්ට දීලා ඒ confirm password එක මෙතෙන්ට දීලා I am a human captcha එක fill කරගෙන register button එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඕගොල්ලෝ automaticallyම ඕගොල්ලන්ගේ account එක log වෙයි. log වුනේ නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ඕගොල්ලොන්ගේ tron address එකයි password එකයි මෙන්න මේ විදිහට දීලා ඕගොල්ලන්ට I'm a human captcha එක fill කරලා මේකට register වෙන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි ඕගොල්ලොන්ගේ dashboard එක පෙන්වන්නේ. ඉතින් ඕගොල්ලන්ට පේන available balance එක මගේ tron coin දෙකක් ඒ වගේම active hash ප්‍රමාණය GH hash ප්‍රමාණය මෙතන 5000ක් දීලා තියෙනවා. daily earning එක 3.5ක tron ප්‍රමාණයක් දීලා තියෙනවා. ඒ වගේම ඕගොල්ලන්ගේ referral link එක මෙතනින් තියෙනවා. ඉතින් අපි මේක විස්තර බලමු කොහොමද කියලා. මම මේ රිතුන ක්ලික් කරගන්න ඕගොල්ලන්ට ඩිපොසිට් කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මේක චෙක් කරගන්න පුළුවන්. ඕගොල්ලන්ට දැන් මේකේ referral system එක මම පෙන්නන්නම්. referral මේ විදිහට ක්ලික් කරගන්න. ඉතින් මගේ referral නැහැ. මේ විදිහට ඕගොල්ලෝ බාර ගන්න හැකියාව තියෙනවා. referral link එක විතරයි. මේගොල්ලෝගේ income එක අපිට මෙතන හඳුන්වලා දීලා නැහැ. ඉතින් මම මේ විදිහට රිතුන ක්ලික් කරගන්න. ඕගොල්ලන්ට log out වෙන්න පුළුවන් මෙතනින්. ඉතින් ඕගොල්ලන්ට මේකේ ඩිපොසිට් එකක් කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඕගොල්ලන්ට මේකේ free plan එකේ වැඩ කරගෙන යන්න හැකියාවක් තියෙනවා. මොකද දවසට tron coin 3.5ක් දෙනවා කියන්නේ ඕගොල්ලන්ට ඉක්මනින් withdraw එකක් දාගන්න හැකියාවක් තියෙනවා. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් මේ ටික විතරයි මට ඕගොල්ලන්ට කියන්න තියෙන්නේ. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.